ආයුබෝවන් සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් වෙනද වගේම අදත් අරන් ආවා අඩුවට මිලදී ගන්න පුළුවන් ඉතින් වටිනා නිවසක් අරන් ආවා. ඉතින් අද නිවස අරන් ආවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ කැකිරාව ඉහළගම තමා නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් ඉඩමේ ප්‍රමාණය තියෙනවා පර්චස් 15ක් තියෙනවා. ඒ වගේම නිවසේ තියෙනවා කාමර තුනක් සහ සාලය තියෙනවා. ඒ වගේම ටොයිලට් බාත්රූම් නිවස පිටුපසින් හදලා තියෙන්නේ. තාම වැඩ කොටසක් කරගන්න තියෙනවා. ඉතින් කුස්සිය සහ කෑම කාමරය නම් තාම හදලා මුකුත් කරලා නැහැ. ඒ වගේම අත්තිවාරම දාලා තියෙන්නේ. ඉතින් ජල විදුලි පහසුකමුත් තියෙනවා ඔයගොල්ලන්ට. ඒ නිසා කිසිම ගැටලුවක් නැහැ. අලි කරදර පොඩ්ඩක් විතර තියෙනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට ගන්න කෙනෙකුට දැනගන්න ඕන නිසා තමයි මං සඳහන් කරේ. ඉතින් අනුරාධපුර නුවර පාරට තියෙනවා කිලෝමීටර් 1 වගේ දුරක් තියෙනවා. ඉතින් මේකේ මිල සඳහන් කරන්නේ ලක්ෂ 30ක්. ඉතින් නිරවුල් සින්නක්කර ඔප්පුත් තියෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙයට දාලා තියෙන දුරකථන අංකයට කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගෙන මේක නිවැරදි ගන්න පුළුවන්. අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක් වේවා.